සම්බුදු සරණයි රුචිර බණ්ඩාර YouTube channel එහා එක්වී සිටින සුවහසක් රසික රසිකාවියන් ඔබව නැවත ඇමතීමට මට ලැබීම මා වාසනාවක් සලකනවා ඔබ වැනි ගීතමය රසඥතාවයකින් යුක්ත කණ්ඩායමක් සමග මගේ මේ ගීතමය අත්දැකීම් එහෙම නැත්නම් ගීත රචනාවන් පිළිබඳව කතා කරන්න ලැබීම වැදගත් කාරණයක් වශයෙන් සලකනවා කොහොම වුණත් මේ ගීතය දේශාභිමානී ගීතයක් සහස්‍රව් දූතින් දරාගත් අහස් දැල කඳ මේ රටේ යසස් පැතිරී ගියා දස දෙස උපම් මේ බිම මව් අපේ මේ මහ පොළව කවුරුවත් නෙමේ අපි ලොවට ජාතක කළ අප මේ ලොවට බිහි කළ අපේ ආදරණීය අම්මමයි අපි මේ ගීතේ ශ්‍රවණය කරමු ඔබටම ආරාධනා කරනවා මේ ගීතේ පිළිබඳව විචාරාත්මක විග්‍රහයක් අපගේ විකසිත වී YouTube channel එක හා සිද්ධ කරනවා එයටත් ඔබගේ ප්‍රවේශය සිද්ධ කරන නිසා අපි කාරුණිකව ඉල්ලා සිටිනවා සහස්න් වැව් දූතින් දරාගත් අහස්න් ජල කඳ මේ රටේ යසස් පැතිරි ගියා දස දෙස මිනිස් බල පෙන්වා අපේ මිනිස් බල පෙන්වා අපේ මිනිස් බල පෙන්වා අපේ